Hi my friends, how are you? ඔන්න අදත් අරන් ආවා යුකි ලස්සන වාක්‍ය පැටර්න් එකක්. ස්පෝකන් වාක්‍ය පැටර්න් එකක් අරන් ආවා ඔයාලට කතා කරන්න. කරන්න හිතන්නවත් එපා. කිසියම් දෙයක් කරන්න හිතන්නවත් එපා. දැන් අපි කියනවා මගේ ෆෝන් එක අල්ලන්න හිතන්නවත් එපා. අන්න ඒ වගේ භාවිත අපි කතා කරන්නේ කොහොමද කියලා ලස්සන ප්‍රේස් එකක් අපි ඒක හදාගන්න විදිහ කතා කරමු. වාක්‍ය ගොඩනගා ගන්න විදිහ ඊළඟට උදාහරණ වාක්‍ය කතා කරමු. පුරුදු විදිහටම ඩයලොග්ස් කිහිපයකුත් සලකා බලමු. ඔන්න එහෙනම් අපි යනවා වීඩියෝ එකට. come my friends. කිසියම් දෙයක් කරන්න හිතන්නවත් එපා කියන්න. මොන හරි දෙයක් කරන්න හිතන්නවත් එපා. කරන්න තියා හිතන්නවත් එපා කියන්නේ. අන්න ඒක කියන්න අපි භාවිතා කරන ප්‍රේස් එක තමයි don't even think about. Don't even think about. මෙන්න මේ ප්‍රේස් එකත් එක්ක අපේ අදහස් අපි හරියටම කියන්නේ කොහොමද කියලා අපි බලමු. මතකයිනේ ප්‍රේස් එක? Don't even think about. දැන් අපි මෙහෙම හිතමු. කිසියම් දෙයක් ගැන හිතන්නවත් එපා. මොන හරි දෙයක් ගැන හිතන්නවත් එපා. අන්න ඒ වගේ වෙලාවට අපි don't even think about එකත් එක්ක subject එක එහෙම නැත්නම් noun එක යොදා ගන්නවා. ඔන්න බලන්න. ඔයාගේ ex boyfriend ගැන හිතන්නවත් එපා. අන්න එතකොට අපි කියනවා don't even think about. එතකොට subject එක මොකද්ද? your ex boyfriend. ඔයාගේ කලින් boyfriend ගැන හිතන්නවත් එපා. Don't even think about your ex-boyfriend. එතකොට අපි හිතමු මෙහෙම කිසියම් දෙයක් කරන්න හිතන්නවත් එපා. කලින් කතා කරේ කිසියම් දෙයක් ගැන හිතන්නවත් එපා noun එක. දැන් මෙතන verb එක. එතකොට don't even think about කියන phrase එකත් එක්ක අපි verb එක තියන්නේ present continuous එකෙන්. දැන් හිතන්න don't even think about saying anything. කිසිම දෙයක් කියන්න හිතන්නවත් එපා. saying anything. saying ing form එකෙන්. ඊළඟට කිසියම් දෙයක් කරන්න හිතුවේවත් නැහැ. past tense එකෙන්. අපි කොහොමද තියන්නේ? එතකොට subject එක don't කියන එක වෙනුවට අපි didn't use කරනවා. ඊට පස්සේ didn't even think about ඊළඟට noun එක. හිතන්න මෙහෙම she didn't even think about her problem. ඇගේ ප්‍රශ්න ගැන හිතුවේවත් නැහැ. හිතුවේවත් නැහැ. දැන් මං හිතනවා තේරෙනවා දැන් මේ හැදෙන විදිහ. අපි උදාහරණ වාක්‍ය කිහිපයකට ගිහින් බලමු. දැන් මෙහෙම හිතන්නකෝ. මගේ සෑන්ඩ්විච් එක අල්ලන්න හිතන්නවත් එපා. මගේ සෑන්ඩ්විච් එක අල්ලන්න හිතන්නවත් එපා. එතකොට don't even think about අල්ලන්න present continuous tense එකෙන් තියෙනවා touching my sandwich. Don't even think about touching my sandwich. මගේ සෑන්ඩ්විච් එක අල්ලන්න හිතන්නවත් එපා. සහෝදරයන්ගේ ප්‍රශ්න ඕවනේ. ඊළඟට දුම් බොන්න හිතන්නවත් එපා. කොහොමද අපි කියන්නේ? ඔයා දන්නවා මාත් එක්කම වාක්‍ය හදාගමු. Don't even think about smoking. Don't even think about smoking. දුම් බොන්න හිතන්නවත් එපා. දැන් තේරෙනවනේ. අපි තවත් උදාහරණ වාක්‍ය ගණනාවක් කතා කරමු. එතකොට ඔයාට මේක වේගයෙන් හුරු වෙනවා මනසට, මතක හිටිනවා මනසට හුරු කරගත්තාම. දැන් අපි මෙහෙම හිතමු. කලින් යන්න හිතන්නවත් එපා. දැන් ඔය ඔෆිස් වල ඉන්නවා හැමදාම කලින් යන්න ඕන වෙන පිරිසක්. අන්න ඒ අයට බොස් කියනවා don't even think about leaving early. කලින් යන්න හිතන්නවත් එපා. Don't even think about leaving early. කලින් යන්න නම් හිතන්නවත් එපා. කරන්න තියා හිතන්නවත් එපා. දැන් තේරෙනවනේ. අපි තවත් වාක්‍යයක් බලමු. Let's go next one. දැන් හිත කියනවා ඇගේ නම කියන්න හිතන්නවත් එපා. දැන් අපිට තරහකාරයෙක් අපි හිතමු කලින් girlfriend දැන් මාර තරහයි. එතකොට අපි එයාට කියනවා don't even think about saying her name. saying her name. ඇගේ නම කියන්න හිතන්නවත් එපා. මට ඒ නම අහන්න ඕනෙවත් නැහැ. අන්න ඒක නිසා මගේ ඉස්සරහ ඇගේ නම කියන්න එපා. මාර තරහක් නේ. Don't even think about saying her name. Let's go next one.
අන්තිම බිස්කට් එක කන්න හිතන්නවත් එපා. මෙන්න මේවා මේ ගෙවල් වල සහෝදරයෝ අතර තියෙන ප්‍රශ්න මේවා. අන්තිම බිස්කට් එක කන්න හිතන්නවත් එපා. කොහොමද කියන්නේ? Don't even think about eating the last cookie. Don't even think about eating the last cookie. දැන් ආයෙ රණ්ඩු වෙනකොට ආයෙ බිස්කට් වලට චොකලට් වලට රණ්ඩු වෙනකොට ඉංග්‍රීසි වලින් රණ්ඩු වෙන්න. අන්න එතකොට ඔයාගේ කටටත් මේවා හුරු වෙනවා. Okay, let's go next one. මම යනකම් මගේ කම්පියුටර් එක අල්ලන්න හිතන්නවත් එපා. මේවා මේ ඔෆිස් වල ප්‍රශ්න. මම යනකම් මගේ කම්පියුටර් එක අල්ලන්න හිතන්නවත් එපා. How can we say it? Don't even think about touching my computer while I going. Don't even think about touching my computer while I am gone. මම යනකම් මගේ කම්පියුටර් එක අල්ලන්න හිතන්නවත් එපා. දැන් අපි මේ don't even think භාවිතයෙන් දෙබස් කීපයක් සලකා බලමු. ඔන්න එකනේ කියනවා can I have that cookie? මං අර බිස්කට් එක ගන්නද? No, it's mine. නෑ ඒක මගේ. එපා ඒක මගේ. Don't even think about touching it. ඒක අල්ලන්න හිතන්නවත් එපා. Can I have that cookie? No, it's mine. Don't even think about touching it. ඒක අල්ලන්න හිතන්නවත් එපා ඒ බිස්කට් එක. Okay, let's go next one. I might go home early today. මට අද කලින් ගෙදර යන්න පුළුවන්. I might go home early today. ඔන්න එතකොට අනිත් එක්කෙනා කියනවා don't even think about it. ඒ ගැන හිතන්නවත් එපා. We have a lot of work to do. අපිට ගොඩාක් වැඩ තියෙනවා කරන්න. We have a lot of work to do. අපිට ගොඩාක් වැඩ තියෙනවා කරන්න. I might go home early today. Don't even think about it. We have a lot of work today. Okay, let's go next one. I am thinking about calling my ex-girlfriend. මම මේ හිතමින් ඉන්නේ මගේ කලින් පෙම්වතියට කතා කරන්න. ඔය පිරිමි ළමයින්ට එහෙම හිතනවා ටික දවසක් ගියාම නිකන් කතා කරලා බලන්න ඕනේ. මොකද කරන්නේ දන්නේ වගේ නේද? ඔන්න හිනාවක් ගියා. මං කියන්නේ ඇත්ත. ඔන්න ඊට පස්සේ කියනවා I am thinking about calling my ex-girlfriend. මං හිතමින් ඉන්නේ මගේ girlfriend ට කතා කරන්න. Don't even think about calling her. ඇයට කතා කරන්න හිතන්නවත් එපා. She was terrible for you. එයා ඔයාට ගොඩක් කරදර කරා. She was terrible for you. එයා ඔයාට ගොඩක් කරදර කළා. යාළුවා කියනවා ඇය ගැන ඇයට කතා කරන්න හිතන්නවත් එපා. ඇය ඔයාට ගොඩක් කරදර කරා. මොකද යාළුවනේ දන්නේ ඒ කරදරවල තරම නේද? Okay, let's go. Next dialogue. You are on a diet. ඔයා ඉන්නේ diet එකනේ. You are on a diet. ඔයා කෑම පාලනයකනේ ඉන්නේ. Don't even think about touching that hamburger. අනර hamburger එක අල්ලන්න හිතන්නවත් එපා ඒ හින්දා. You are on a diet. ඔයා diet එකේ ඉන්න නිසා don't even think about touching that hamburger. අර hamburger එක අල්ලන්න හිතන්නවත් එපා. එතකොට ඔන්න diet එකේ ඉන්න එක්කෙනාට ටිකක් කැමති ආසයි කන්න. But it looks so good. අනේ ඒක හරි ලස්සනයි. පේන විදිහට ඒක හරි හොඳයි. කන්න හිතෙනවා. I said don't even think about it. මං කිව්වා ඒක අල්ලන්න හිතන්න එපා. ඒ ගැන හිතන්නවත් එපා. I said මං කිව්වා don't even think about it. ඒ ගැන හිතන්නවත් එපා. Okay, let's go next dialogue. Don't even think about pushing me into the swimming pool. මාව පූල් එකට තල්ලු කරන්න හිතන්න නම් එපා. නසරානි යාළුවන්ගේ තරම දන්න අය කියනවානේ දැන් මාව තල්ලු කරයි. දැන් මාව පූල් එකට තල්ලු කරයි වගේ. ඔන්න එහෙම හිතලා කියනවා don't even think about pushing me into the swimming pool. පූල් එකට මාව තල්ලු කරන්න හිතන්නවත් එපා. යාළුවන්ගේ හැටි දන්නවනේ. Too late. අයියෝ ගොඩක් පරක්කුයි. I already thought about it. මං දැනටමත් ඒක හිතලා ඉවරයි. Thought about it. ඒ ගැන හිතලා ඉවරයි. That is funny. ඒක වඩ විහිළුවක්ද? හරි විහිළුයි නේ. දැන් අපි කියන්නේ හරි විහිළුයි. That's funny. But seriously don't do it. නමුත් ඇත්තටම seriously ඒක කරන්න එපා. But seriously don't do it. යාළුවෝ ඉතින් කිව්වට හයිද නේ? අපි බලමු. Don't even think about pushing me into the swimming pool. මාව පූල් එකට තල්ලු කරන්න හිතන්නවත් එපා. Too late. I already thought about it. That's funny, but seriously don't do it. කොහොමද? ඔන්න ඉතින් අද අරන් ආවේ
ඒක මොකක් හරි දෙයක් කරන්න හිතන්නවත් එපා කියලා අපි කියන විදිහ අලුත් ලස්සන ප්‍රේස් එකක්. මම මේක වාක්‍ය පැටර්න් වල අපි දිග වීඩියෝ අරන් ආවා වාක්‍ය 50 100 අන්න ඒ වලදී පොඩ්ඩක් උඩින් කතා කරගෙන ගිහින් තියෙනවා. අද අපි මේ වාක්‍ය පැටර්න් එක හදාගන්න විදිහ බොහොම සරලව දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා. උදාහරණ වාක්‍ය සහ ඩයලොග්ස් කිහිපයකුත් එක්ක. මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. යුකි කියලා දෙන දේවල් ඔයාලට තේරෙනවා කියලා මම දන්නවා. මොකද ඔයාලා මට කමෙන්ට් කරනවනේ. ඔන්න එහෙනම් ඔයාලා හදාගන්න පුළුවන් මේ විදිහට වාක්‍ය ගණනාවක්. ඉතින් ඔයාලා කැමති වාක්‍ය දෙකක් පළවෙන් කමෙන්ට් කරන්න. මොකද මම දන්නවා එතකොට ඔයාලට මේක තේරුණා තමයි කියලා. ඕකේ. අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් මට ඕනේ. Thanks for watching and don't forget comment below and don't forget subscribe, like and share. Okay my friends, bye bye.